අයිබෝන් ඔයාලා හැමෝටම ඔන්න ඉතින් ටික දවසකට පස්සේ තමයි වීඩියෝ එකක් අරන් එන්නේ අලුත් නිර්මාණයක් අරන් එන්නේ. ඉතින් අද ගෙනහැලා තියෙන බොම්බයි මොටයි හදන මැෂින් එකක්. ඇත්තටම මේක හදන්නේ පොල් කටු වලින්. ඒ වගේම තමයි මේක වැඩ කරන්නේ දෑතේ බලෙන්. ඒ කියන්නේ මේකට විදුලිය අවශ්‍ය වෙන්නේ නැහැ. ඒත් එක්කම මේකේ භාවිතා වෙන තාක්ෂණය ගොඩක් සරල තාක්ෂණයක්. අපි පොඩි කාලේ බඹර හදපු තාක්ෂණය තමයි මේකට භාවිතා කරන්නේ. ඒ වුණාට මේ තාක්ෂණය භාවිතා කරලා බොම්බයි මොටයි හදනවා මම කලින් දැකලා තිබුණේ නැහැ. සමහර විට මේක පළවෙනි අවස්ථාව වෙන්නත් පුළුවන්. ඉතින් ඒ දේත් මතක් කරන ගමන් තව දෙයක් කියන්න ඕනි. මගේ කලින් වීඩියෝ වලට අදහස් පළ කරලා තිබුණා සමහර හිතවතුන් මේ නිර්මාණ කරලා කොහොමද රටක් ඉස්සරහට යන්නේ කියලා. ඇත්තටම මට තියෙන සම්පත් වලින් තමයි මම නිර්මාණ කරන්නේ. ඒත් එක්කම මම නිර්මාණයක් කරලා බලාපොරොත්තු වෙන කරුණු දෙකක් තියෙනවා. එකක් තමයි ඔයාලත් ඒ නිර්මාණය කරලා මොකක් හරි ලාභයක් උපයා ගන්න උත්සාහ ගනී කියන එක. අනිත් එක තමයි මම කරන නිර්මාණය ප්‍රායෝගික භාවිතයේදී සුදුසු නැති වෙන්න පුළුවන්. ඒ වුණාට ඒකෙන් ඔයාලට තව අලුත් අදහසක් ගන්න උත්තේජනයක් වෙයි කියලා බලාපොරොත්තු වෙන තමයි ඒ වගේ නිර්මාණ කරන්නේ. ඒ වගේ එකක් තමයි මම ගස්වල කොළවලින් පොල් කටු මැදපු වීඩියෝ එකෙන් කළේ. ඉතින් මම එකකින් බලාපොරොත්තු වෙන්නේ ඔයාලට තව අදහසක් ගන්න ඒක උත්තේජනයක් වෙයි කියලා බලාපොරොත්තු වෙච්ච එක. ඉතින් ඒ දේත් මතක් කරන ගමන් අද අපි වීඩියෝ එකට යමු. channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම bell button එක enable කරලා තියාගන්න. අපි ගිහින් බලමු කොහොමද බොම්බයි මොට මැෂින් එක හදන්නේ කියලා. මුලින්ම පොල් කටු ටිකක් සුද්ධ කරලා ගන්න ඕනි. ඉතින් මේකේ කොහු ටික විතරයි අයින් කළේ මේ පොල් කටු වල. මොකද මේවා හයියට තියෙන්න ඕනි. ඉතින් මේ විදිහට පොල් කට්ටක් ගත්තා. ඒකේ කැපුම් පැත්ත හොඳට මට්ටමට තියෙනවා. ඉතින් ඒක ඇතුළට පොඩි පොල් කටුවක් හයි කරගන්න ඕනි පිටට එන්නේ නැති වෙන්න. ඒකට මෙන්න මේ විදිහේ පොල් කටුවක් අරගෙන ඒකේ දාර තුන එකතු වෙන තැන ඉඳන් හරි සමාන දුරකින් හිටින විදිහට තමයි අපි කපා ගන්න. ඒ කියන්නේ මේකේ මැද එන්න ඕනි. දාර තුන එකතු වෙන උල තියෙන තැන තමයි මේ කටුවේ මැද වෙන්න ඕනි. මෙහෙම කපාගත්ත පොල් කටුව ලොකු පොල් කටුව ඇතුළට තියන්න පුළුවන් වෙන්න ඕනි මෙන්න මෙහෙම පිටට එන්නේ නැති වෙන්න. ඉතින් මේ පොල් කටුව ඊට පස්සේ එක පැත්තකින් පොඩි කෑල්ලකුයි අනිත් පැත්තෙන් ඊට වඩා ටිකක් ලොකු කෑල්ලකුයි කපලා අයින් කරගන්න ඕනි. ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මම අඳින විදිහට තමයි කපා ගන්න ඕනි. මේ විදිහට කපාගත්තයින් පස්සේ පොල් කටුවේ ලොකු පොල් කටුවට හයි වෙන අයිනේ දාරේ ගා ගන්න ඕනි. ඒකට ගාන්ට හිටින විදිහට නැත්නම් මේ කට්ටේ වගේ ටික විතරයි හිටින්නේ. ඉතින් ඒකත් ගාලා හදාගමු. දැන් මේ පොල් කටු දෙකේම හරි මැද සිදුරු කරගන්න ඕනි. මේ සිදුර විදලා තියෙන්නේ පොල් කටුවේ දාර එකතු වෙන තැන. ඉතින් ඒ සිදුර වටේට තුන් පැත්තකින් ඒ දාර තියෙන තැන්වල ටිකක් උඩට ඉස්සිලා තියෙනවා. අන්න ඒ ඉස්සිච්ච තැන් ටික මට්ටම් වෙන්න ගා ගන්න ඕනේ ඊළඟට. දැන් මේ ලොකු පොල් කටුව ඇතුළට පොඩි පොල් කටු කෑල්ල අලව ගන්න ඕනේ. ඒකට මම මේ ඩබල් ගම් එක පාවිච්චි කරනවා. ඉතින් ඒ වගේම සුපර් ග්ලූ එකත් පාවිච්චි කරනවා මේක ටැග් කරගන්න. මේක හොඳ උපක්‍රමයක්. මොකද ඩබල් ගම් එක වේලෙන්න ටිකක් වෙලා යනවා. ඉතින් සුපර් ග්ලූ වලින් ටැග් කරගත්තාම අපිට කරාමයකින් අල්ලගන්න බැරි තැන් වල උනත් හොඳට අලව ගන්න පුළුවන් ඩබල් ගම් එක පාවිච්චි කරලා. මෙහෙම ඇලෙව්වයින් පස්සේ මේ පොල් කටු දෙකේ සිදුරු දෙක එකෙල්ල වෙන්න තියෙන්න ඕනි. බලන්න පැන්සලක් දාලා කරකවපුවාම හරියට ඇක්සල් එකක් විදියට හරි මැදින් තියෙන්න ඕනි.
ඊළඟට පොඩි පොල් කටු කෑල්ලේ අපි කපලා වෙන් කරපු ලොකු කෑල්ල සහ පොඩි කෑල්ල තියෙන පැත්තෙන්ම පිටින් තියෙන ලොකු පොල් කට්ටෙත් කෑලි දෙකක් කපලා අයින් කරන්න ඕනි. විශේෂයෙන්ම පොඩි කෑල්ලක් කපලා අයින් කරපු පැත්තේ අපි සිදුරක් විද ගත්තාම ඇති. අනිත් පැත්තෙන් ටිකක් ලොකු කෑල්ලක් කපලා අයින් කරගන්න ඕනි. දැන් ඔයාලට පේනවා ඇති මේ පොල් කට්ට පිටින් ඇඟිල්ල දාපුවාම ඇතුල් පැත්තෙන් අපේ ඇඟිල්ල පේනවා. අන්නේ ඇඟිල්ල පේන්නේ නැති වෙන්න කාඩ්බෝඩ් කෑල්ලක් කලව ගන්න ඕනි. ඒ විදිහටම පොඩි සිදුර තියෙන පැත්තෙත් කාඩ්බෝඩ් කෑල්ලක් අලව ගන්න ඕනි. දැන් මේ පොල් කටුව මැටි වලින් පුරව ගන්න ඕනි. ඉතින් එහෙම මැටි පුරවද්දී මැද තියෙන සිදුර වැහෙන්නේ නැති වෙන්න තමයි මැටි පුරවන්නේ. මේ කොටසේ මැටි පුරවගෙන හදාගෙන ඉවර වෙලා මැටි ටික වේලෙනකන් අපි ඊළඟ කොටස හදාගමු. ඉතින් මේ කොටස හදන්න මෙන්න මේ විදිහේ පොල් කටු දෙකක් ඕන වෙනවා. මේකේ දාර තුන ටිකක් සමානව තුන් පැත්තට බෙදිච්ච පොල් කටු තමයි අරන් තියෙන්නේ. ඉතින් මේකේ මේ දාර තුන එකතු වෙන තැන හරි මැද එන විදිහට සමාන රවුන්ඩ් එකක් ඇඳ ගන්න ඕනි මේ පොල් කටු දෙකේම. ඉතින් එහෙම ඇඳලා කපා ගන්න. මේ විදිහට කපාගත්ත පොල් කටු රවුන්ඩ් එකේ හරි මැද සිදුරු කරගන්න ඕනි. ඒකට මම ඉස්සෙල්ලාම පොඩි ග්‍රිල් කටුවකින් විද ගන්නවා හරි මැද. එතකොට පහසුයි ලොකු කටුවෙන් ඒ සිදුර ලොකු කරගන්න. හරි මැද පොල් කටුවේ තීරු තුන එකතු වෙන තැන තමයි සිදුරු කරගන්න ඕනි. මේ පොල් කටු රවුන්ඩ් එක මැද මැටි පුරව ගන්න ඕනේ. ඉතින් එහෙම මැටි පුරවද්දී පොල් කටු රවුන්ඩ් එකේ කැපුම් පාර තියෙන තැන මැටි ගෑවෙන්නේ නැතුව පුරව ගන්න පුළුවන් නම් හොඳයි. මේ විදිහට මැටි ටික තද කරලා පොල් කටු රවුන්ඩ් එක එකට අලව ගන්න ඕනේ. එතකොට අපිට ඇතුලේ මැටි පිරීලා අච්චු වගේ හැදෙනවා. ඊට පස්සේ ආපහු ගලව ගන්න ඕනේ මේක. මෙහෙම ගලව ගත්තයින් පස්සේ ඔයාලට පේනවා ඇති කැපුම් පාර තියෙන, ඒ කියන්නේ පොල් කටු වල කැපුම් පාර තියෙන ටිකේ මැටි ගෑවිලා තියෙනවා. ඉතින් අන්නේ මැටි ටික මොකක් හරි බ්ලේඩ් එකකින් තලයකින් සූරලා අයින් කර ගන්න ඕනේ. මොකද මේ පොල් කටු දෙකේ මේ මැටි ගෑවිලා තියෙන මේ කැපුම් පාර තියෙන ටිකේ තමයි අපි ගම් ගාලා ආපහු අලව ගන්නේ. ඉතින් මේ විදිහට මේකත් වටේටම ගම් ගාලා හොඳට අලව ගන්න ඕනි. මේ විදිහට මේක හොඳට ගම් ගාලා අලවගෙන ඉවර වෙලා කලින් පොල් කටු වල වගේම මේ සිදුර වටේට තියෙන තීරු තුනේ ගැට තුන, ඒ කියන්නේ උඩට ඉස්සිලා තියෙන කට්ට තුන ගාලා එතන සුමට කරගන්න ඕනේ. වටේට එන කට්ට හිටින් නැති වෙන්න. ඊළඟට මෙන්න මේ විදිහේ ටිකක් හයිය ලී කෑල්ලක් ගන්නවා. ඒක පැන්සලක ප්‍රමාණයට හීන් කරගන්න ඕනේ. පැන්සලක ප්‍රමාණය කිව්වේ අපි අර පොල් කටුවේ සිදුරු කරගත්ත සිදුරු ප්‍රමාණයට තමයි හීන් කරගන්න තියෙන්නේ. ඉතින් මේකට මම ග්‍රයින්ඩර් එකෙන් අල්ලලා මේ විදිහට ග්‍රිල් එකකට තියලා පොඩ්ඩක් වැලි කඩදාසි අල්ලලා ටිකක් අමාරුවෙන් තමයි මේක රවුම් කරගත්තේ.
මේකට මම අරගෙන තියෙන කිතුල්ලී කෑල්ලක්. ඉතින් මේකට කිතුල්ලීම ඕනේ මොකක් හරි හයිය ලී කෑල්ලක් ගන්න පුළුවන්. මේ ලී ඇක්සල් එකක් විදිහට තමයි වැඩ කරන්නේ. ඉතින් මේක මේ පොල් කටු ඇතුළට දාලා ඒකේ තියෙන මැටි වලින් උඩට එන්න නැති වෙන්න තියා ගන්න ඕනි. එහෙම තියලා අල්ලගෙන මෙතන උඩින් සලකුණු කර ගන්නවා. ඒ වගේම තමයි මේ පොල් කටුවේ තියෙන පොඩි සිදුර කෙලින් එන විදිහට ඇතුළට දාලා මේ ලොකු සිදුරෙන් ඇතුළට දාලා එතනත් සලකුණු කර ගන්නවා. ඊට පස්සේ මෙහෙම අඩිය පැත්තෙනුත් පොඩි ඉඩක් තියලා තව සලකුණක් දා ගන්නවා. මේ ලී ස්ථාන 3ක් ලකුණු කරලා තියෙනවා. ඉතින් ඒකේ පහළ ඉඳන් ගත්තාම ලකුණු කරලා තියෙන තැන් දෙකක් සිදුරු කර ගන්න ඕනේ. ඊළඟට අපි හදාගත්ත රවුමේ සිදුරේ තියෙන මැටි ටික අයින් කරගන්න පුළුවන් මේ විදිහට ඇක්සල් එක දාලා. මේ විදිහට ලිය භාවිතා කරලා පොල් කටු රවුමේ සිදුරේ තියෙන මැටි ටික අයින් කරලා ඉවර වෙලා මේ ඇක්සල් එකටම මේ පොල් කටු රවුම අලව ගන්න ඕනි. එහෙම අලවද්දී අපි අර කලින් පොල් කටුවට දාද්දී ඉස්සෙල්ලාම ලකුණු කරපු තැනට තමයි මේ පොල් කටු රවුම හයි වෙන්නේ. ඉතින් එතැන්ට මේ පොල් කටු රවුම අලව ගන්නවා. මේ ලීයේ වැඩිපුර දිගට තියෙන කොටස දැන් කපලා අයින් කර ගන්නවා. අපි දැන් මේකේ ඊළඟ කොටස හදන්න යමු. මේකට ටිකක් දිගටි පොල් කටු දෙකක් ගන්න ඕනි. ඉතින් මේ විදිහට ගත්ත පොල් කටු දෙක දෙවිදිහකට කපා ගන්නවා. ඔයාලට බලා ගන්න පුළුවන් පොඩි කෑලි දෙකක් කපා ගන්නවා. මේ තියෙන්නේ හදාගත්ත පොල් කටු කෑලි දෙක. මේකේ එකක් මැද සිදුරු කරලා පොඩි කටුවක් විදිහටයි අනිත් එක වලල්ලක් විදිහටයි හදලා තියෙන්නේ. ඒ දෙක අලව ගන්න ඕනේ දැන්. මේ අලවගත්ත කෑලි දෙක වැලිකට දාලා යල්ලලා පොඩ්ඩක් තුනී වෙන විදිහට ගා ගන්න ඕනේ. ඊළඟට පොඩි ග්‍රිල් කටුවක් පාවිච්චි කරලා මේක වටේට කුඩා සිදුරු විද ගන්න ඕනි. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේ කෑල්ලේ සිදුරු විද ගත්තේ. අපි දැන් මේ කෑලි ඔක්කොම ටික එකට හයි කරලා බලමු. මේ කොටස තමයි මේකේ උඩින්ම හයි වෙන්නේ. ඉතින් මේක ඇක්සල් එකේ අපි අර කපලා අයින් කරපු පැත්තේ උඩට හයි කර ගන්නවා. ඉතින් මේක අලවන්නේ නැහැ. මොකද මේකේ සිදුරු වෙනස් හරි මොකක් හරි ප්‍රශ්නයක් වුණොත් ගලවන්න පුළුවන් වෙන විදිහට තද කරලා තියන්නේ. ඒ කියන්නේ ගම් දාන්නේ නැහැ මේකට. ඊට පස්සේ මේක මෙන්න මේ විදිහට ලොකු පොල් කට්ටට දා ගන්න ඕනි. මේ තියෙන පොල් කටු වලින් හදාගත්ත පොඩි ඔසර් එකක්. ඉතින් මේකෙන් තමයි මේ උඩ තියෙන කොටස ඇක්සල් එක ගැලවෙන්නේ නැතුව පහලින් රඳව ගන්නෙ. මේක මේ විදිහට දාලා පොඩි කම්බි කෑල්ලකින් අපි කලින් විදපු පහලින් විදපු සිදුරට ඒ කම්බි කෑල්ල දාලා මේ ඔසර් එක ගැලවෙන්නේ කියන ලොක් කර ගන්න ඕනේ. ඊළඟට මෙන්න මේ වගේ පොඩි ලී කෑල්ලක් ගන්නවා. ඒකේ හරි මැද පොඩි සිදුරක් විතර තියෙනවා. ඒ වගේම අඩි එකමාරක් විතර දිග හයිය තංගුස් නූල් කෑල්ලකුත් ගන්නවා. තංගුස් නූල ඇක්සලේ සිදුර ඇතුලෙන් දා ගන්න මෙන්න මේ විදිය ටිකක් ලොකු ඉදි කට්ටක් ගන්නවා. ඉතින්
තංගුස් නූල ඉදිකටු සිදුරට දාන්න බැරි හින්දා ඉදිකට්ටට වෙන පොඩි නූලක් දාලා ඒ නූලෙන් තොණ්ඩුවක් හදාගෙන තියෙනවා. ඉතින් තංගුස් නූල මේ නූලෙන් හදපු තොණ්ඩුව ඇතුළට දාලා තමයි අපි ඇක්සලේටර් දාගන්නේ නූල. ඇක්සලේ සිදුරට නූල දාගෙන ඉවර වෙලා ඇක්සලේට හිටින පැත්තේ නූලේ ගැටයක් ගහලා ඒක ඇක්සලේට පැටලෙන විදිහට හදා ගන්න ඕනේ. ඊළඟට මේ ලී කෑල්ලටත් නූල දාලා නූල ගැලවෙන්නේ නැති වෙන්න ගැටයක් ගහලා හදා ගන්න ඕනේ. දැන් මෙන්න මේ විදිහට උඩින් කරකවලා අපිට පුළුවන් ඇක්සල් එකේ නූල ඔතා ගන්න. ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මේක වැඩ කරන විදිය. මේකේ මැටි පුරවපු රෝදෙකින්ද හොඳට බර අල්ලලා තදට කැරගෙනවා. ඔයාලා පොඩි කාලේ රබර් රැට වලින් දියුල් ගෙඩි වලින් හදපු බඹරේ විදිහටම තමයි මේක වැඩ කරන්නේ. ඊළඟට මෙන්න මේ කොටසත් ඕනි වෙනවා අපේ මේ බොම්බයි මොටයි හදන වැඩේට. ඉතින් මේක හදන විදිය පෙන්වන්න යන්නේ නැහැ. මම මේ කූඩයක් මැද සිදුරු කරලා කකුල් තුනක් දාලා හදලා ගත්තේ. මේක හදන විදිය පහසුයි. ඔයාලට මොකක් හරි බාස්කට් එකක් එහෙම නැත්නම් මොකක් හරි කාඩ්බෝඩ් පෙට්ටියක් මේකට ගන්නත් පුළුවන්. මැද සිදුරක් හදලා පොඩි කකුල් තුනක් හයි කරලා ගත්තාම හරි මේක. මේ කූඩේ විශාල වෙන තරමට අපිට සීනි අපත යන්නේ නැති වෙන්න බොම්බයි මොටයි හදා ගන්න පුළුවන්. ඉතින් මේකේ මේ බිත්ති ඒ කියන්නේ කූඩේ තියෙන බිත්ති ටිකක් උසට එන්න ඕනි. මොකද සීනි විසික්කෙද්දී අහකට යන්නේ නැති වෙන්න තියෙන්න ඕනි. අපි දැන් බලමු මේක වැඩ කරන්නේ කොහොමද කියලා. මේකේ පොල් කටු බඹරේ කරකවද්දී සීනි වක් කරන්න ඕනි. ඉතින් යට බඹරේ අතින් අල්ලගෙන තමයි කරකවන්න තියෙන්නේ. නූලෙන් අදින්න තියෙන්නේ. ඒ පොල් කටුව මේසෙට හයි වෙන්න හරි එහෙමත් නැත්නම් තව ටිකක් බරට හරි තිබුණොත් එහෙම අපිට එක අතකින් අදින ගම අනිත් අතින් සීනි වක් කරන්න පුළුවන්. ඉතින් එහෙම බෑ මේකේ. ඒකින්ද මම තව එක්කෙනෙක්ගේ සහයෝගය ගන්නවා මේකට. ඉතින් එයා සීනි වක් කරද්දි මම මේක කරකවනවා. මේකට මේ උණු කරගත්ත සීනි තමයි වක් කරන්නේ. ඉතින් මේකේ තව වෙනසක් වෙන්න දෙයක් නැහැ. උණු කරගත්ත සීනි ප්‍රමාණවත් පාට වෙනස් කරගන්න ඕන නම් මොකක් හරි කලරින් එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලට දැන් පේනවා වටේට මේකේ තියෙන සිදුරු වලින් සීනි විසික්කෙනවා. ඒ වේගයත් එක්ක විසික්කෙනකොට සීනි ටික වේලෙනවා. අන්නේ වේලෙන සීනි තමයි බොම්බයි මොටයි විදිහට ගන්න පුළුවන්. ඔන්න දැන් අපි බොම්බයි මොටයි හදලා ඉවරයි. බලන්න ගලවලා ගන්න පුළුවන්. ඉතින් මම මේ අතෙන්ම ගලවලා ගත්තා මේ ටික. ඒ වගේම තමයි ඔයාලට පේනවා ඇති කෝඩේ වටේට ටිකක් බැඳෙනවා. එහෙම බැඳෙන ටිකක් බොම්බයි මොටයි විදිහට ගන්න පුළුවන්. තව ටිකක් මේ කෝඩේ විශාලව තිබුණා නම්. ඒ වගේම තමයි මේ මැද සීනි වක් කරන් රවුමේ තියෙන සිදුරු තව ටිකක් කුඩා වුණා නම් සීනි වැඩි අපත යන්නේ නැතුව අපිට මේ බොම්බයි මොටයි හදන වැඩේ කරගන්න පුළුවන්. ඔයාට අලුත් අත්දැකීමක් වෙන්න ඇති කියලා හිතනවා මේ බොම්බයි මොටයි මැෂින් එක. ඉතින් ඔයත් හදන්න උත්සාහ කරන්න. ඉතින් මේ වගේ ස්වභාවිකව හොයාගන්න පුළුවන් දේවල් වලින් කරන නවීන නොවන නිර්මාණ හින්ද සමහර විට කෙනෙක්ට හිතෙන්න පුළුවන් අතීතයට යනවා පරණ දේවල් කරනවා වගේ අදහසක් එන්න පුළුවන්. ඉතින් මේ වගේ දේවල් වලට ආදරය කරන ලොකු පිරිසක් ඉන්නවා ලෝකයේ ගත්තාම. ඉතින් ඒ වගේ තැනකට අපිට මේ නිර්මාණ දෙන්න පුළුවන් නම් අපිට ලොකු ලාභයක් වගේම ලොකු දෙයක් කරන්න පුළුවන්. ඒ ගැනත් හිතන්න කියලා ඔයාගෙන් ඉල්ලනවා. ඉතින් අද වීඩියෝ එකෙන් සමුගෙන යන්න තමයි බලාපොරොත්තුව. යන්න කලින් කියනවා channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම bell button එක enable කරලා තියාගන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට බලා ගන්න පුළුවන්. එහෙනම් අදට මම ගිහින් එන්නම්. ඔයාලා හැමෝටම ජය වේවා.